සුබ දවසක් කියලා පිළිගන්නවා chart.k වෙතින් යන තවත් වීඩියෝකට. ඔයාලා YouTube වීඩියෝ බලද්දී ඔයාලා දැකලා ඇති YouTube වීඩියෝගේ අයිතිකාරයාගේ logo එකක්. ඒ කියන්නේ එයාගෙම කියන logo එකක් YouTube වීඩියෝ එකේ උඩ සයිඩ් එකේ හරි පහළ සයිඩ් එකේ හරි දැකලා ඇති. ඔයාලත් කැමති නම් ඔයාලගේ වීඩියෝස් වලටත් ඔයාලගේම කියලා logo එකක් දාගන්න මම ආරාධනා කරනවා මේ වීඩියෝ එක අවසානයේ තෙක් බලන්න කියලා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාටම කියලා logo එකක් අපි ඩිසයින් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම logo එක ඩිසයින් කරනවා කියන්නේ අපි ඉස්සෙල්ලා ෆොටෝ එකනේ හදන්නේ. ඒ ෆොටෝ එක ඒ logo එක හදද්දී ඒ logo එකේ තියෙන පාට, ඒ කියන්නේ අපි හිතමු උදාහරණයක් විදිහට ඒ logo එකේ රතු පාට හරි සුදු පාට හරි කළු පාට හරි ඒ පාට තුනක් යොදාගෙන තමයි ඔයා දැන් logo එක ඩිසයින් කරන්නේ. ඒ logo එක ඩිසයින් කරද්දී ඔයා ඒකට දාන පසුබිම, ඒ කියන්නේ logo එකට වටෙන් තියෙන පසුබිම ඒ පාට තුනට logo එකේ තියෙන පාට තුනට විරුද්ධ පාට තුනක් වෙන්න ඕනේ. එහෙම කියන්නේ හේතුව අපි logo එකේ වටේ තියෙන පසුබිම අයින් කළා තමයි ගානට crop කරලා ඔයාගේ වීඩියෝ එකට import කරන්න යන්නේ. ඒකෙන් හින්දා ඔයා PowerPoint හරි නැත්නම් normal phone එකකින් application එකක් අරගෙන ඒකෙන් ඔයාටම කියලා normal logo එකක් design කරගෙන ඉවරලා ඒ logo එකේ පසුබිමට ඔයා අනිවාර්යයෙන්ම දාන්න ඕනේ ඒ පාට තුනට, logo එකේ තියෙන පාට තුනට විරුද්ධ පාට තුනක්. හරි. මම එහෙම හදාගත්ත logo එකක් තමයි දැන් මේ display වෙන්නේ. මම ඒකට දාගෙන තියෙන්නේ මගේ logo එකේ තියෙන වෙන පාට දෙකක්. හැබැයි පසුබිමේ තියෙන්නේ නිල් පාට. ඒ කියන්නේ අපිට ලේසි වෙනවා මේක පසුබිම අයින් කරන්න. මම මේක අද පාවිච්චි කරන්නේ PowerData කියන application එක. මම මේ PowerData කියන application එක ගැන කලින් වීඩියෝ එකක description එකේ දාලා තියෙනවා. මේක download කරගන්න විදිහ සහ ඒකේ coupon මේ code එකක් තියෙනවා. ඒ code එක use කරලා තමයි දැන් සාමාන්‍යයෙන් Play Store එකෙන් ඔයා PowerData කියන application එක download කරොත් එහෙම ඔයා PowerData application එක පාවිච්චි කරලා YouTube වීඩියෝ එකක් හදුවොත් එහෙම PowerData කියන logo එක ඔයාගේ videos වල පෙන්නනවා. එතකොට කට්ටිය දැනගන්නවා මේක ඔයා edit කරලා තියෙන phone එකෙන්. ඒ කියන්නේ ඔයාට එච්චර වගකීමක්, ඒ කියන්නේ වැඩක් නැති වගේ මේ අඩුවක් දැනනවා එන්න පුළුවන්. ඒක හින්දා මේ මම දාලා තියෙන description එකේ දාලා තියෙන link එකෙන් ගිහිල්ලා ඒ application එක download කරගන්න. ඒ කියන්නේ මේක PowerData bundle කියලා application එකක්. මේකත් PowerData එකේ තියෙන වැඩ කැලේ ටිකමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ ඔයා log වෙනකොට ඒ මම අර යටින් දාලා තියෙන ඒකෙම description එකේ දාලා තියෙනවා code එකක්. ඒ code එක දීලා log වෙන්න ඔයාලට එතකොට පුළුවන් YouTube මේ PowerData එකෙන් වීඩියෝ හදද්දී කිසිම logo එකක් පෙන්වන්නේ නැහැ. ඔයා මොකෙන්ද edit කරේ කියලාවත් කාටවත් හොයාගන්නත් බෑ. නියමටම videos ටික edit කරගන්න පුළුවන්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. PowerData application එක පාවිච්චි කරලා ඔයාගේ videos වලට කොහොමද logo එකක් දාගන්නේ කියලා. හරි යාළුවනේ, PowerData application එකට log වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න හම්බෙන්නේ. මැද හරියේ තියෙනවා new project කියලා එකක්. ඒ ක්ලික් කරාට පස්සේ project name එකක් මේකට දෙන්න ඕනේ. මම ඒකට test කියලා project name එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට අහනවා මේක හරස් අතරට තියෙන්න ඕනේ, කෙලින් අතරට තියෙන්න ඕනේ කියලා තියෙනවා. දැන් මම edit කරන්නේ හරස් අතර හින්දා මම ඒක tick එක දාලා මම okay කරනවා. ඊට පස්සේ මේකට media import කරන්න ඕනේ. ඒකට මම දැනට normal video එකක් import කරගන්න. මේ video එක import කරගෙන ඉවරලා මේක දැන් කොහමද දැන් දිග වැඩි, මේකත් normal ටිකක් කපා ගන්න. click කරා video එක මැදට ගිහලා click කරලා ඉවරලා මෙතන තියෙනවා වම් පැත්තේ p-ක් වගේ කැලක් තියෙනවා. ඒක කැල click කරලා ඉවරලා ඊට පස්සේ මේක select කරලා ඉල්ල delete කරපු ගමන් ඒ කොටස අයින් වෙලා යනවා. දැන් මේක තවත් දිග වැඩි හින්දා තවත් මම මැද හරියකට ගෙනල්ලා ඉවරලා ආයේ ඒ PM ක්ලික් කරලා අනිත් කැල්ල delete කරලා දාන්න. ඊට පස්සේ මේ වගේ පොඩි කොටසක් තමයි තියෙන්නේ. ඊට පස්සේ දැන් මේ normal video එක මේක play වෙනවා. මේක යට තව layer දෙකක් තියෙනවා. ඒ layer දෙකට, ඒ කියන්නේ වම් පැත්තේ තියෙනවා මේ layer tool එක. ඒ ක්ලික් කරාට පස්සේ උඩින් තියෙන title, video, image, sticker කියලා තියෙනවා. දැන් මම මේකට image එකක් ඉඳලා, ඒ කියන්නේ මම photo එකක් නේ logo එක design කරලා හදාගත්තේ. image ගිහිල්ලා මේක තියෙනවා මම fit pro කියන ෆයිල් එකක් හදලා දැන් මම මේකේ පාට 3-4කින් හදාගත්ත මේ මගේ logo එක තියෙනවා අලුතෙන් හදාගත්ත. මම ඔයාලට කිව්වා මේ විදිහට, ඒ කියන්නේ logo එකේ දැන් කළු පාටයි රතු පාටයි තියෙන logo එකේ පසුබිමට කළු පාට දාලා තියෙන්නේ. හයිසියව මේක දැම්මොත් එහෙම මේකේ යට තියෙන කළු පාට අකුරු ටික නැති වෙනවා. දැන් එතකොට මේකේ රතු පාටයි කළු පාටයි තියෙන්නේ. ඒතකොට පසුබිම රතු පාට හින්දා ඒක දැම්මොත් එහෙම රතු පාට කොටස අයින් වෙලා යනවා. එතකොට මේ නිල් පාටයි රතු පාටයි කළු පාටයි තියෙන එකේදී මොන විදිහකින් දැම්මත් කිසිම කැලලක් අයින් වෙන්නේ නැහැ. ඒ නිසා මම ඒක ඇඩ් කරගන්නවා. බැක් කරගෙන ඉවරලා
ඊට පස්සේ ඒ වීඩියෝ එක ඒ ලේයර් එක උඩ ක්ලික් කරපු ගමන් මෙන්න ඒ ඔයාගේ ලොගෝ එක ඩිස්ප්ලේ එකේ ඔයාගේ වීඩියෝ එකේ ඩිස්ප්ලේ වෙන්න ගන්නවා. ඔයාගේ මේ වීඩියෝ එක අවසාන වෙනකන් තියෙනවා නම් මෙතන මේක අවසානයේ තෙක් ඇදාගෙන යන්න ඕනේ. මේ ඔයාගේ ලොගෝ එක වීඩියෝ එක ඉවර වෙනකන් තියෙන්න ඕනේ නම් එතන ක්ලික් කරලා අවසානයේ වෙනකන් ඇදාගෙන යන්න ඕනේ. හරි. මම ඒක කරගෙන ඉවරයි. ඊට පස්සේ වීඩියෝ එක උඩ ක්ලික් කරලා ඉවරලා මේ වීඩියෝ ක්ලික් කරාට පස්සේ මේ පැත්තෙන් තියෙනවා pencil කියලා tool එක. ඒ tool එක ක්ලික් කරාට පස්සේ තියෙනවා fade කියන එක. මේ fade කියන එක ක්ලික් කරලා ඉවරලා මේක දෙකම අන්ටික් කරන්න ඕනේ. හේතුව ඔයා මේ ලොගෝ එක මේකට fade on කරලා තිබ්බොත් එහෙම ඔයාගේ වීඩියෝ එක play වෙලා ටිකක් වෙලා ගියාට පස්සේ තමයි මේ ලොගෝ එක පෙන්වන්න ගන්නේ. හරි. ඊට පස්සේ ආයෙමත් pencil tool එකට ගිහිල්ලා ඉවරලා මේ පැත්තේ තියෙනවා chrome key කියලා එකක්. ඒ key එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ආයෙත් ඒ key එකම තියෙනවා. ඒ key එක උඩ ක්ලික් කරාට පස්සේ ඒ කියන්නේ මේ ඒක නිල් පාට වෙනවා. ඊට පස්සේ ඒ ක්ලික් කරලා ඉවරලා ඔයාගේ නිල් පාට පසුබිමේ ගිහිල්ලා තියන්න. තියලා ඉවරලා ආපහු ආවිල්ලා ඒ නිල් පාට ටික එක අයින් කරන්න. ඔයාලට පේනවා ඇති නිකම්ම ඒ පාට ටික එහෙමම අයින් වෙලා ගියා. ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ ලොගෝ එකේ ෂාපනින් ගතිය, ස්ට්‍රක්චර් ගතිය හදාගන්න. ඊට පස්සේ ඔයා බෑක් කරන්න. බෑක් කරලා ඉවරලා ඔයාගේ ලොගෝ එක තියෙන්න ඕන විදිහට මෙතන තියෙනවා මේ එඩිට් කරගන්න පුළුවන් Tamanට ඕන තැනකට ඔයාගේ ඕන තැනකට මේක ගෙනියන්න පුළුවන්. ඒ විදිහට මේක ඔයාලට තියෙන්න ඕන තැන මම කැමති මගේ වීඩියෝ එක වම් පැත්ත යට සයිඩ් එකේ තියෙනවට මම ඒ සයිඩ් එකට ගිහිල්ලා ඉවරලා තිබ්බා. ඔච්චරයි කරන්න තියෙන්නේ. දැන් ප්ලේ කරලා බලමු අපි මොන වගේද වැඩ කරන්න කියලා. ඔයාලට පේනවා ඇති ලස්සනට මගේ ලොගෝ එක මේ යටින් පේන්න ගන්නවා. ඊට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති නම් Power Edit application එක පාවිච්චි කරලා subscribe button දාගන්න විදිහ සහ මේකේ හොඳටම සුපිරිටම වීඩියෝ එක edit කරගන්න කොහොමද කියලා වීඩියෝ එකක් දාන්න කැමති නම් ඔයා යටින් description comment box එකේ comment එකක් දාලා යන්න මට මේ Power Edit application එකේ වීඩියෝ එකක් හදන විදිය ගැන කියලා දෙන්න කියලා comment එකක් දාලා යන්න. මම ඊට පස්සේ Power Edit application එකෙන් කොහොමද වීඩියෝස් එකක් නියමටම edit කරගන්නේ ඊට වඩා මේකේ 4K විදිහට ඔයා normal වීඩියෝ එකක් හදුවට මේකේ 4K විදිහට save කරන්න පුළුවන්, full HD විදිහට save කරන්න පුළුවන්, HD විදිහට save කරන්න පුළුවන්. මේ නියමටම වීඩියෝස් ටික හදා ගන්න පුළුවන්. මේ විදිහට තමයි ඔයාගේ වීඩියෝ එකට logo එකක් දාගන්න විදිය කරන. මම කලින් වීඩියෝ එක කතා කරා කොහොමද ඔයාගේ වීඩියෝ එකට subscribe button එකක් දාගන්න කියලා. ඔයා මේ වීඩියෝ එකත් බලන්න. මේ වීඩියෝ එක හොතන like කරන්න, share කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට මේ වීඩියෝ එක වටනවා කියලා නම් අනිවාර්යෙන් ඊළඟ වීඩියෝස් වලටත් බලන්න. අනිවාර්යෙන් bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන වීඩියෝ එකක් අනිවාර්යෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් notification එක. එහෙනම් ඔයාලට සුබ දවසක්. මම ගිහින් එන්නම්.